වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් එයාට ඉතින් එන තවත් බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ හොස් කරන මම AMD boy. ඉතින් thumbnail එකේ දැක්කා වගේම ඔයගොල්ලන්ට අද කියලා දෙන්න යන්නේ ස්කෙච් එකක් දීලා AI විසින් image ජෙනරේට් කරගන්න විදිය. ඉතින් ස්කෙච් එකක් කියන්නේ පොඩි දල සැකැස්මක් කටු සටහනක් වගේ දෙයක්. ඒ වගේ දෙයක් දීලා අංග සම්පූර්ණ කලර්ෆුල් ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න AI වලින් කරගන්නේ කොහොමද කියලා තමයි අද කියලා දෙන්නේ. ඉතින් වැඩි කතාවක් නෑ අපි යමු වීඩියෝ එකට. Stained by a brand new video of AI Tech LK. හරි ඔයගොල්ලන්ට මහලු දෙයක් කරන්න නැහැ පොඩි ස්ටෙප්ස් ටිකක් තමයි ෆලෝ කරන්න තියෙන්නේ මේ වැඩේ කරගන්න. ඉතින් ඔයගොල්ලෝ Google එකට ගිහිල්ලා ඔයගොල්ලන් ටයිප් කරන්න Picasso කියලා. හරි normal Picasso කියලා ටයිප් කරාම ෆස්ට් ලින්ක් එක එනවා free pic එකේ සයිට් එකක්. අන්නේ free pic Picasso කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පොඩි sign up process එකක් එනවා වෙන වෙබ්සයිට් වල වගේම ඔයගොල්ලන්ට Google through email එක දීලා sign up කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඒගොල්ලන්ගෙන් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාගේ නම් අලුතෙන්ම මේක ඕපන් කරන හින්දා ඔයගොල්ලන්ගේ ඇත්තේ පොඩි ස්කෙච් එකක් දීලා ඒකට පින්තූරයක් ජෙනරේට් වෙලා පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකකුත් දීලා තමයි ඇත්තේ. ඉතින් මහලු දෙයක් කරන්න නැහැ. ඉතින් මම ඔයගොල්ලන්ට මෙතන එකක් ජෙනරේට් කරලා පෙන්නන්නම් දැනගන්න මේ විදිහට ටූල්ස් ටිකක් තියෙනවා. මම කියල දෙන්න මෙතන ඔගලට මේකින් පොඩි ස්කෙච් දීලා එකට ඩිස්ක්‍රිප්ෂන් ඇදිල මේජ ජනට් කරගන්න හැට විතර ඉතුරටි ඉතින් ඔගොල්ලන් එක්ස්පලෝ කරලා බලන්න මොනාද මේ තියෙන්නේ මේවැන් ඔප්ෂන් සලින් මොනාද වැඩ කරන කියලා. හරි මම ජෙනරට් කරන්න යන්නේ පොඩි මුහදක් අයිනේ නිකන් බීච්චක් අයින නැවක් නවත්තල දීනවාගේ පින්තුරයක්. ඉතින් මගේ ස්කෙච්ච ඇදගන්න මෙන්න මේ විදිර ම මොලින් කල එකක් සිඩට් කරගන්නවා බ්‍රවුන් වගේ බ්‍රවුන් කලායකට හුරු කලායගත් මම මෙන්න මෙතනින් ඉලෙක්ට් කරගන්නවා. හරි මෙන්න මේවයි කලා එකක්. ඊට පස්සේ මම පොඩ බ්‍රෂ් සයිස් එක වැඩි කරගන්නවා. ඉතින් මම මෙන්න මේ විදිහට පොළව ඇදගන්නවා මෙතන. හරි පොළව ඇදගත්තා. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන රියල් ටයිම් අපි අදින වෙලෙම ජෙනරේට් කරලා එහා පැත්තේ ප්‍රිවිව් එක පෙන්නනවා. ඉතින් අපි ඒක හිතන්නතු අපි ඉතුටි ඇදගෙනයක් ම මෙන් මේ දිර මුහදා දින ඉට පස්සේ හරි ඊට පස්සේ බෝට්ටු ඇදගන්න මේ විදිර බ්‍රස් සයිස්සේ ගොඩ කඩු කරලා මෙන්න මේ විදිර බෝට්ටු ඇදගන්නවා මෙතනින් හරි පොට්ටු ඇදගත්තා හත් මෙත ඩිස්ක්‍රපෂන් දිල නැති හිද යට පොඩක් හයාගන්න බැරුවනි මොකක්ද කියලා නෙට් කල පෙන්න්නවා. හරි ඉතින් ම විදිර බෝට්ටු ඇදගත්තා ඉතින් බෝට්ටු ඇදගත්තර පස ම මෙතන දැන් ඩිස්ක්‍රපෂන් එක දෙන්න යන්නේ ඩිස්ක්‍රපෂන් එක මන් දෙනවා ශිප් නියද බීච් හරි ඉතින් මේ විදියට බේසික් ස්කෙච්චයහකි මේවාගේ මේට ජයක් ගත්ත කියන ඔගලන් ෆෝන් හකින් පිසියකින් හොඳර ඩ්‍රෝ කරන්න පුළුවන් කට්ටියට මෙතන ස්කෙච්ච එක ඩ්‍රෝ කරලා හොඳ ලස්සන ඉමේජ්ජ අවට්පුට් කරගන්න පුළුව. ඉතින් ඔගොල්ලන්ට මේ ගොඩ ප්‍රයෝජනොත්වෙන සමනෙන් තම්මල් හදන්න ඉමේජ් ජනරේට් කරන්න ප්‍රසන්ටේෂන් සල්ට අදාල ඉමේජ් හොයාගන්න ඒවගේ දෙවල්ලට මේක පට්ට ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මං මගේ සිත්‍ර දීම හැකියාව සීරෝ ඉතින් මෙහම චිත්‍රකින් මේ ෆොටයක් ගත්ත කියන්න ඔගලන් හිතාගන්න පුළුවන් ඉටඩි ඇඩ්වාන්ස් විදිර ස්කෙච්ච ඇත්තොත් කොහොම පින්තුරයක් ගන්න පුළුවන් වේද කියලා. ඉතින් ඊට පස්සේ ඔයගලන් පින්තූර ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මෙතනින් ඒත් එක්කම ඔයගලන්ට පොඩි දෙයක් මං දැනුවත් කරන්න මෙතන ඔයගලන්ට පෙන්වනවා ඇති පොඩි බා එකක් අඩු වෙලා යනවා. ඉතින් මේකේ දවසකට පුළුවන් ඉමේජ් 20යි. ඉතින් ඒ ඉමේජ් 20 තමයි මේ පෙන්වන්නේ මගේ දැන් ඉමේජ් ජෙනරේට් කරපුවා ටිකක් ඉවරයි තව චුට්ටයි වගේ පුළුවන් තව භාගකට වැඩි ප්‍රමාණයක් වගේ තමයි ඉමේජ් ජෙනරේට් කරන්න පුළුවන්. ඊට වැඩි ඕන්න අනිවාර්යයෙන් ඔයගලන්ට මේක බයි කරන්න සිද්ධ වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් මෙන්න මේක ඉතින් ලෑන්ඩ්ස්කේප් පෝර්ට්‍රේට් ඒවා ෆෝමැට් කරගන්න පුළුවන්. මම මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා easy. ඉතින් අලුත් දේවල් දැනගන්න කැමති අයට AI use කරලා වැඩ කරන්න ලේසි ක්‍රම අපි දිගට වීඩියෝස් වලින් කියනවා. ඉතින් ඒ වීඩියෝස් බලන්න කැමති කට්ටිය අනිවාර්යෙන් subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. ඉතින් වීඩියෝ එක like කරන්න, share කරන්න. තවත් මේ වගේ brand new වීඩියෝ එකකින් ඉක්මනටම set වෙමු.